ස්මාර්ට් හෝම් අද අපි ගෙනල්ලා තියෙන්නේ රිවිව් කරන්න WiFi ස්මාර්ට් ප්ලග් එකක්. අපි බලමු මේක ස්පෙසිෆිකේෂන්ස් කොහොමද කියලා. WiFi වලින් වැඩ කරනවා. ඒ වගේම රේටඩ් වෝල්ටේජ් එක මේකේ 60 ampere max යන්න පුළුවන්. වොට් 4400ක් වෙනකම්. හරි. මේකේ තියෙන ෆන්ක්ෂන්ස් ටික මොනවද කියලා බලමු අපි ඊළඟට. මේක රිමෝට් කන්ට්‍රෝල් එක කියන්නේ අපිට ලෝකේ ඕනෙම තැනක ඉඳලා කන්ට්‍රෝල් කරන්න පුළුවන් WiFi කනෙක්ෂන් එකක් කරා. ඒ වගේම වොයිස් කන්ට්‍රෝල්, ඒ වගේම ටයිමින් ඇන්ඩ් ෂෙඩියුල් පහසුකමක් තියෙනවා. හරි. අපි බොක්ස් එක ඕපන් කරලා බලමු. බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපිට මුලින්ම හම්බෙනවා යූසර් මැනුවල් එක. යූසර් මැනුවල් එකේ තියෙනවා මේ ප්ලග් එක අපි ෆෝන් එකට කනෙක්ට් කරගන්න, සෙටප් කරගන්න ඔක්කොම විස්තර ටික වගේම මේකේ තියෙන පැරාමීටර්ස් ඒ වගේ දේවල් විස්තර ටික ඔක්කොම තියෙනවා. QR කෝඩ් එකක් තියෙනවා. අනිත් පැත්තේ තියෙනවා අපිට ෆෝන් එකට කනෙක්ට් කරගන්න විස්තර ටික. ඕවා තමයි අපිට යූසර් මැනුවල් එකේ හම්බෙන්නේ. හරි. අපි ඊට පස්සේ ප්ලග් එක අරන් බලමු ප්ලග් එක මොන වගේද කියලා. මෙන්න මේ විදිහට තමයි ප්ලග් එක තියෙන්නේ. චාර්ජින් ඩොක් එකක් වගේම තමයි. ඒ වගේම මේක සඳහන් කරලා තියෙනවා ඉන්පුට් වෝල්ටේජ් එකත්, ඒ වගේම මැක්සිමම් 16 ampere යන්න පුළුවන් කියලා තියෙනවා. ඒ වගේම මේකේ තත්ත්ව සාතික ටිකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන බටන් එකක් තියෙනවා. අපිට අතින් ඔන් ඔෆ් කරනවා නම් ඒක හරහා අපිට අතින් ඔන් ඔෆ් කරන්න පුළුවන්. right. අපි ඊට පස්සේ මේ ප්ලග් එක කරන්ට් එකට දීලා අපි චෙක් කරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මෙන්න මේ විදිහට මම බිත්තියේ තියෙන පවර් සොකට් එකකට මේක ප්ලග් කරන්න හදනවා. මෙන්න මේ විදිහට ප්ලග් කරලා මම කරන්ට් එක පවර් එක දෙනවා. කරන්ට් පවර් එක දෙනවා. හරි. අපි කරන්ට් පවර් එක දීලා ටික වෙලාවක් ගියාට පස්සේ මෙන්න මේ විදිහට රතු පාට බටන් එකක් පත්තු වෙනවා. ඊට පස්සේ චුට්ටක් වෙලා ගියාම ඔන්න ඔය විදිහට නිවි නිවි පත්තු වෙනවා රතු පාටයි දම් පාටයි. ඒ කියන්නේ දැන් මේක තියෙන පෙයාරින් මෝඩ් එකේ. ඔයගොල්ලන්ට දැන් හොඳට පේනවා ඇති. මේ තියෙන දැන් මේක පෙයාරින් මෝඩ් එකේ. ඕගොල්ලන්ට පෙයාරින් මෝඩ් එකේ තියෙද්දි තමයි ෆෝන් එකට මේ ප්ලග් එක කනෙක්ට් කරගන්න පුළුවන්. හරි. මම ෆෝන් එක අතට අරගෙන ස්මාර්ට් ලයිෆ් කියන ඇප් එකට යනවා. ස්මාර්ට් ලයිෆ් ඇප් එකේ ගිහිල්ලා Bluetooth on කරගන්නවා. Bluetooth on කරගත්තට පස්සේ අපි පොඩ්ඩක් රීෆ්‍රෙෂ් කරලා බලලා ඔන්න ඔය උඩ තියෙන ප්ලස් අයිකන් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති. අන්නේ ප්ලස් අයිකන් එකෙන් ගිහිල්ලා අපි මෙන්න මේක ඇඩ් කරගන්න තමයි හදන්නේ. ගියාට පස්සේ discovering devices කියලා ඕගොල්ලන්ට මෙන්න මේ ප්ලග් එක පෙන්නනවා. අපි ඇඩ් කියලා දෙනවා. ඊට පස්සේ ඇඩ් කියලා දුන්නාට පස්සේ මේ ප්ලග් එක ඇඩ් වෙනවා. ඒකට පොඩි වෙලාවක් යනවා. ඔයගොල්ලෝ පළවෙනි පාරටම ඇප් එකට මොකක් හරි device එකක් කනෙක්ට් කරද්දි ගොඩක් වෙලාවට Wi-Fi password එකක් ඉල්ලනවා. එතකොට ඔයගොල්ලෝ Wi-Fi router එකේ password එක දුන්නා නම් හරි. මෙන්න මේ විදිහට pairing mode එක off වෙනවා. එතකොට මේක ඇඩ් වෙන ටිකක් කළා යනකොට අර මම පෙන්නන විදිහට pairing mode එක off වෙනවා කියන්නේ නිවි නිවි පත් වෙන එක නවතිනවා. ඊට පස්සේ මෙන්න මේ progress bar එක සම්පූර්ණ වුණාට පස්සේ ඔන්න ඔය විදිහට success කියලා වැටෙනවා. එතකොට අපිට පුළුවන් මෙතනින් next දීලා ඉස්සරහට යන්න. හරි. added successfully කියලා වැටෙනවා ඔන්න ඔය විදිහට. හරි. ඊට පස්සේ අපිට පුළුවන් ෆෝන් එකෙන් අපි ලෝකේ කොහේ හිටියත් මෙන්න මේ විදිහට මේ ස්විච් ප්ලග් එක on off කරන්න. මේ ප්ලග් එක on off කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයගොල්ලන්ට පේනවා off වුණාම නිලි පාට වෙනවා, on වුණාම දම් පාට වගේ පාටක් එනවා. හරි. ඔන්න ඔය විදිහට ෆෝන් එකෙන් on off කරන්න පුළුවන්. ඒ වගේම මේකේ ටයිම පහසුකම්, එතකොට ඉලෙක්ට්‍රික් බලාගන්න මේ පහසුකම් ඔක්කොම තියෙනවා. අපි ඊකට ඒ ටික කතා කරමු. මේකට මම දැන් සූදානම් කරගෙන තිනවා බල්බ් එකක් සම්බන්ධ කරගන්න. ඕගොල්ලන්ට ගොඩක් පැහැදිලිව මේක පෙන්වන්න ඕන නිසා මේ විදිහට ප්ලග් ටොප් එකකට මම අනිත් පැත්තට හෝල්ඩ් එක සම්බන්ධ කරලා ඒකට බල්බ් එකක් සම්බන්ධ කරගෙන තියෙනවා. අපි මේක දීලා හොඳට චෙක් කරගමු කොහොමද මේ ප්ලග් එක වැඩ කරන්නේ කියලා. වතුර මෝටර එකකට වගේ ඕනිම දෙයකට මේ විදිහට ඔයගොල්ලන්ට සම්බන්ධ කරගන්න පුළුවන්. හරි. මම ඔෆ් කරලා දැන් ඔන්න ඔය විදිහට බටන් එක ඔන් කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා බල්බ් එක පත් වෙනවා. ඔය විදිහට අපිට අතින් ඔන් ඔෆ් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේක ෆෝන් එකෙන් කොහොමද කන්ට්‍රෝල් වෙන්නේ කියලා. ඒ කියන්නේ අපි දැන් ගෙදර නැති වෙලාවක නම් ලෝකෙ කොහේ හිටියත් අපිට මෙන්න මේ විදිහට ෆෝන් එකෙන් මේ ප්ලග් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. හරි. මම ඔන්න ඔය විදිහට ප්ලග් එක ඇතුළට යනවා. ප්ලග් එකට ගිහිල්ලා ඔන්න මම ඔන් කරලා පෙන්නන්නම්. එතකොට ඔන් වෙනවා. ඔන්න ඔය විදිහට ඔන් වෙනවා. ඔන් කරන්න ඔෆ් කරන්න පුළුවන්. එතකොට අපි මේකට වතුර මෝටරයක් එහෙම නැත්නම් AC එකක් ඔය ඕනිම අපිට ඩිවයිස් එකක් කනෙක්ට් කරගන්න පුළුවන්. මේ බල්බ් එක කනෙක්ට් කරා වගේ. මේ විදිහට count down, schedule, circulate, random කියලා schedule කරගන්න, timing තියන්න options කීපයක්ම තියෙනවා. හරිය නිකන් එලාම්යක් තියෙනවා වගේ daily on off වෙන්න හදන්නත් පුළුවන්. මේ තියෙන්නේ මේකේ තියෙන electric පහසුකම, electric measure පහසුකම, ඒ කියන්නේ power monitoring පහසුකම. මේකදී අපිට පේනවා voltage එක 231යි කියලා. ඒකත් වෙනස් වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක live හැම වෙලෙම වෙනස් වෙන දේවල් පෙන්නන power monitoring option එක. හරි. මම on කරගෙන පෙන්නන්නම්. දැන් අපේ තියෙන power එක 0යි, current එක 0යි කියලා. ඔන්න බලන්න
බල්බ එක ඔන් කරාට පස්සේ පෙන්නනවා පව එක 5.7යි කරන්ට් එක මේ වෙලාවේ මිලි ඇම්පියර් 60ක් ගන්නවා ඒ විදිහට ඒකත් වෙනස් වෙනවා ඔයගොල්ලන්ට හොඳට පේනවා ඇති දැන් 8.0 ගානක් තියෙන්නේ 8.7යි පව එක ඔය විදිහට අපිට බලන්න ඒ වගේ ටෝටල් වලින් අපිට මාසයේ අන්තිමට හරි අපි පාවිච්චි කරන කාලය අතරතුර කොච්චර ඒකක ගාණක් ගිහිලා තියෙනවද කියලා බලා ගන්නත් පුළුවන්. හරි. මම ඔයගලන්ට ඕෆ් කරලා පෙන්නන්න මොකද්ද වෙන්නේ කියලා. ඕෆ් කරාට පස්සේ ඔන්න ඔය විදිහට ඕක 0 වෙනවා. පව එක ඔයගලන්ට හොඳට පේනවා. පව එක දැන් 6යි ගණක් තියෙනවා. හරි. දැන් ඔන්න 0 වුණා. ඒ විදිහට මේක ලයිව් මොනිටර් කරන්නත් පුළුවන්. ඒ වගේම මාසයේ අන්තිමට කොච්චර එකක ගාණක් ගිහිලා තියෙනවද කියලා බලා ගන්නත් පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ මේ ස්විච් එකේ settings ටික ඔයගොල්ලන්ට ස්විච් log එක බලා ගන්න පුළුවන්. එතකොට ක්ලියර් කරන්න පුළුවන් power data relay status. ඊළඟට තියෙනවා overcharge switch කියලා. මේ ඔප්ෂන් එකේදී ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ෆෝන් එක එහෙම charge කරනවා නම් ගොඩක් වටිනවා මේක. ඒ කියන්නේ මේක 3 watt වලට වඩා, ඒ කියන්නේ watt 3ට වඩා අඩු වෙච්ච ගමන් මේක auto off කරගන්න විනාඩි 40ක් ගියාට පස්සේ. එතකොට ෆෝන් එකක් වගේ එකක් charge කරද්දී අපි ෆෝන් එක charge වුණාට පස්සේ 3 watt වලට වඩා අඩු වෙන්නේ. ඒ කියන්නේ power එක නවතිනවනේ. එතකොට විනාඩි 40කින් කරන්ට් එකෙම ඕෆ් කරගන්නවා. ඒක ගොඩක් වටිනවා. මොකක් හරි දෙයක් ඕවර්චාර්ජ් වෙනකොට ලැප්ටොප් එකක්, ෆෝන් එකක්, ඒ වගේ දෙයක ඕවර්චාර්ජ් ප්‍රොටෙක්ෂන් එකක් විදිහට ගොඩක් වටිනවා. ඒ වගේම චයිල්ඩ් ලොක් එකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ පොඩි ළමයි ඉන්නවා නම් උක චයිල්ඩ් ලොක් විදිහට පාවිච්චි කරලා තියන්න පුළුවන්. මෙන්න මේ විදිහට ෆෝන් එකෙන් ඔන් ඕෆ් කරනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට මේක ගොඩක් වටිනවා වතුර මෝටර එකකට එහෙම නැත්නම් AC එකකට ඔයගොල්ලෝ දුර ඉන්නවා නම් දුර ඉඳලා කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. තව ඔයගොල්ලන්ගේ මොන හරි ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් තියෙනවා නම් ඒ වගේ දෙයකට මේක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ටයිමින් වලට වතුර මෝටර එක වැඩ කරව ගන්න වගේ දේවල් වලට ගොඩක් වටිනවා. එතකොට ඔයගොල්ලන්ගේ ෆෝන්ස් ලැප්ටොප් ඒ වගේ දේවල් ඕවර් චාර්ජ් වෙන එක නවත්ත ගන්න වගේ දේවල් වලටත් වටිනවා. මෙන්න මේ විදිහට ටයිමින් ඔප්ෂන්ස් තියන්න පුළුවන්. ඔය වගේ විනාඩියකට තියන්න පුළුවන්. විනාඩි 10කට. ඒ කියන්නේ වතුර මෝටර එකක් වගේ නම් ඒ වගේ ටයිමින් තියලා කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේක අපෙන් මිලදී ගන්න පුළුවන්. මේ අපේ පේජ් එකට මැසේජ් එකක් දාලා WhatsApp එකට මැසේජ් එකක් දාලා ඕඩර් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මිල ගණන් වගේ විස්තර අපේ වෙබ්සයිට් එකෙන් බලා ගන්නත් පුළුවන්. හරි එහෙනම් බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට.